මේ වර ඔය උසස් පෙළ රසායන විද්‍යා පේපර් එකට ඔයා මුහුණ දෙන්න නම් ඉන්නේ. ඒ කියන්නේ 20යි 25 උසස් පෙළ ලියන්න නම් ඉන්නේ. රසායන විද්‍යා විෂයේ ප්‍රතිඵල වැඩි කරගන්න. දැනට ඉන්න තත්ත්වයෙන් ටිකක් හරි උඩට යන්න. දැනට ගන්න ලකුණු තත්ත්වයට තව ලකුණු 10ක් හරි එකතු කරන්න පොඩි තල්ලුවක් දෙන්න අපි සූදානම්. මේකෙදි කරන්න යන්නේ සම්පූර්ණ ඒකක රිවිෂන් විදිහට ආවරණය කිරීමක් කරන්න යන්නේ. එතනදී නොමිලේ ඒකක කිහිපයකුත් ආවරණය කරනවා. ඒකෙදි අපි පළවෙනියටම ආවරණය කරන ඒකකය තමයි හතරවන ඒකකය පදාර්ථයේ වායු අවස්ථාව කියන එක. ඉතින් මේක නොමිලේ සම්පූර්ණ පාඩම රිවිෂන් එකක් විදිහට අවසන් කරන්න අපි සූදානම් කරලා තියෙනවා. සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. මේක එක දවසෙන් සම්පූර්ණ ඒකකයම අපි අවසන් කරනවා. ඉතින් අපි ටෙලිග්‍රෑම් ගෲප් එකට සම්බන්ධ වෙන්න ඕනි. ඒක පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක අපි දාලා තියෙන්නේ.